අද මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ daily English conversation එකකට ඔයාලට අත්‍යවශ්‍යම වන phrases 10ක් ගැන. ඉතින් මේ phrases 10 හරි advanced phrases, ඒ වගේම natives ලා use කරන phrases 10ක් තමයි මම අද ඔයාලට ගෙනහලා තියෙන්නේ. ඒ වගේම daily conversations වලදී මේ phrases නිතරම අත්‍යවශ්‍ය වෙනවා ඔයාලා English වලින් කතා කරන්න ආස කෙනෙක් නම්. මුල්ම phrase එක how's it going? How's it going? බලන්න මම මේක pronounce කරන්නේ how's it? How is it කියලා මම කියන්නේ නැහැ. How's it? How's it going? How's it going? මේ විදිහට මේ connected speech එක use කරලා කතා කරන්න ඔයාලත් හුරු වෙන්න. එතකොට අර native කෙනෙක් වුණත් ඔයාලගේ pronunciation එක හරි විදිහට තේරුම්ගෙන එයාලටත් ඔයාව හරි විදිහට තේරුම් ගන්න පුළුවන් වෙනවා. How's it going? How's it going? How's it going කියලා කියන්නේ how are you? ඔයාට කොහමද කියලා අහන තවත් phrase එකක්. How's it going? ඉතින් how are you කියන මේ ordinary phrase එක හැම වෙලෙම use කරන්න එපා. Alternative එකක් විදිහට මේ how's it going කියන මේ phrase එක use කරන්න. Second phrase, what have you been up to these days? What have you been up to these days? What have you been up to these days? ඒ කියන්නේ what are you doing these days කියලා ඔයාලා අහන්නේ. ඔයාලා මේ දවස්වල මොනවද කරන්නේ? What are you doing these days? What have you been up to these days? මේවා ටිකක් native phrases, ටිකක් advanced phrases. අර what are you doing these days? යා මේ දවස්වල මොනවද කරන්නේ කියලා අහනවට වැඩිය what have you been up to these days? What have you been up to these days? ඔයා මේ දවස්වල මොනවද කරන්නේ? ඒ විදිහට අර alternative phrase එකකින් කිව්වහම අහගෙන ඉන්න කෙනාවත් ඔයාට impress කරන්න පුළුවන්. ඔයාලව advanced English learner කෙනෙක් විදිහට, advanced English speaker කෙනෙක් විදිහට අනිත් අයට identify කරගන්නත් පුළුවන්. හිතන්න කවදාවත් හම්බ වෙලා නැති කෙනෙක්ව ඔයාලා පළවෙනි පාර දකිනවා. ඔයාලට පළවෙනි පාර හමු වෙනවා. ඉතින් ඒ වගේ අවස්ථාවන් වලදී ඔයාට කියන්න පුළුවන් I don't think we have met before. I don't think we have met before. මම හිතන්නේ නෑ අපි මීට කලින් කවදාවත් හමු වෙලා තියෙනවා කියලා. I don't think we have met before. මම හිතන්නේ නෑ අපි කවදාවත් මීට කලින් හම්බ වෙලා තියෙනවා කියලා. Next phrase, can I give you a hand? Can I give you a hand? මෙතන අදහස් වෙන්නේ මට ඔයාට අතක් දෙන්න පුළුවන්ද කියන එක නෙමෙයි. Can I help you? මට පුළුවන් ද ඔයාට උදව් කරන්න. හිතන්න කෙනෙක් මොනවා හරි heavy object එකක් මොනවා හරි බර දෙයක් උස්සගෙන යනවා. ඉතින් ඔයාලට කියන්න පුළුවන් Can I give you a hand? මට ඔයාට උදව් කරන්න පුළුවන්ද? මම ඔයාට උදව් කරන්නද? ඒ වගේම ඔයාලට උදව්වක් ඕන නම් ඔයාලට කියන්න පුළුවන් sure අනිවාර්යෙන්. That's so kind of you. ඒක ඔයාගේ තියෙන කරුණාවන්ත බව. Sure, that's so kind of you. කියන්නේ මේ that's so kind of you කියලා කියන්නේ thank you කියන එකට භාවිතා කරන්න පුළුවන් වෙනත් alternative phrase එකක්. ඒක ඔයාගේ තියෙන කාරුණික බව. ඒක ඔයාගේ තියෙන හොඳකම. Thank you කියන වෙනුවට අපිට මේ that's so kind of you කියන phrase එක use කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට උදව්වක් අවශ්‍ය නැත්නම් ඒකත් හරි polite විදියට නෑ මට එපා කියලා පොල්ලෙන් ගහලා දානවා වගේ නෙමෙයි. No thanks නැහැ. මට ඕනේ නැහැ. හැබැයි ස්තුතියි. No thanks. කවුරු හරි යාළුවෙක්ව හම්බුණා කියන්න හිතන්න පාරේදී ඔයාට යාළුවෙක්ව හම්බ වෙනවා. ඊට පස්සේ යාළුවාට කියනවා අපි කොහේ හරි කැෆේ එකකට ගිහිල්ලා කොෆි එකක් බොමු. කොහොමද ඒක ඉංග්‍රීසි වලින් කියන්නේ? Let's grab a coffee. Let's grab a coffee. Let's take a coffee. Let's buy a coffee. මේවා කියන්න එපා. Let's drink a coffee. ඒවා කියන්න එපා. වැරදි නැහැ. නමුත් ඔයාලට advanced විදිහට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන නම් let's grab a coffee කියන්න. Let's grab a coffee. එහෙමත් නැත්නම් let's grab some coffee. මෙතන කෝපි ටිකක් බොමු කියන අදහසම නෙමෙයි. Let's grab some coffee කියලා කියන්නේ අපි කෝපි බොමු කියන අදහස. මෙතන some යෙදিলা තියෙනවා කියලා ලොකුවට හිතන්න යන්න එපා. මේවා natives ලා ගොඩක් use කරන phrases. Let's grab some coffee. Let's grab some lunch කියනවා. Let's grab some dinner. ඔය විදිහට මේ some කියන එක use කරලා මොනවා හරි කන බොන දේවල් ප්‍රකාශ කිරීමේ පුරුද්දක් foreigners ලාගේ තියෙනවා. ඊළඟ phrase එක feel free to. Feel free to. For example, feel free to talk anything with me. Feel free to talk anything with me. ඔයාට ඕන දෙයක් මාත් එක්ක කතා කරන්න කිසිම පැකිලීමක් නැතුව කිසිම ලැජ්ජාවක් නැතුව කියලා අපි කියන්නේ. අන්න ඒකට තමයි feel free කියලා කියන්නේ. ඔයාට කිසිම ලැජ්ජාවක් නැතුව කිසිම පැකිලීමක් නැතුව ඕන දෙයක් කියන්න කියලා කියන්නේ. අන්න ඒක තමයි feel free කියලා කියන්නේ. With no hesitation and with no shyness. කිසිම hesitation එකක් කිසිම පැකිලීමක් නැතුව කිසිම shyness එකක් කිසිම ලැජ්ජාවක් නැතුව ඕන දෙයක් මට කියන්න කියලා ප්‍රකාශ කරද්දී අපි මේ feel free to කියන මේ phrase එක use කරනවා. Give a ring. Give a ring කියලා කියන්නේ make a telephone call. Call එකක් දෙන්න කියලා කියන්නේ. I will give you a ring tomorrow. මම ඔයාට හෙට call එකක් දෙන්නම්. I will give you a ring tomorrow. මම ඔයාට හෙට call එකක් දෙන්නම්. I will give you a ring tomorrow. ඊළඟ phrase එක it's on the tip of my tongue. ඒක මගේ
දිව අග තියෙනවා. සමහර වෙලාවට ඔයා යාළුවෙක්ව දකිනවා එයාගේ නම එකපාරට හිතට එන්නේ නැහැ. අන්න ඒ වගේ වෙලාවට ඔයාට කියන්න පුළුවන් it's on the tip of my tongue. ඒක මගේ දිව අග තියෙන්නේ. I know him or her. මම ඔහුව හෝ ඇය දන්නවා. But I can't remember the name. නමුත් මට එයාගේ නම මතක නැහැ. අන්න ඒ වගේ අවස්ථාවලදී it's on the tip of my tongue. ඒක මගේ දිව ගාවමයි තියෙන්නේ. දිව මුලමයි තියෙන්නේ. But I can't remember. නමුත් මට මතක නැහැ. ඒ වගේ වෙලාවට ඔයාට ඒ යාළුවට කියන්න පුළුවන් my apologies මට සමා වෙන්න I'm sorry කියන වෙනුවට කියන්න පුළුවන් වෙනත් විදිහක් මේක my apologies I have completely forgotten your name මට සම්පූර්ණයෙන්ම ඔයාගේ නම අමතක වෙලා I have completely forgotten your name ඊළඟ phrase එක would you mind මේක would you mind කියලා කියන්න එපා අර මෙතන would වල අවසානයේ තියෙන d අකුරයි u වල මුලින් තියෙන y අකුරයි පොඩ්ඩක් කනෙක්ට් වුණාම j කියන මේ sound එක පොඩ්ඩක් convert වෙනා කියන මේ sound එකට would you mind telling me what the time is would you mind telling me what the time is ඔයා මොකද හිතනවද මම ඔයාගෙන් වෙලාව ඇහුවොත් මෙතනදී අපි වෙනත් පුද්ගලයෙක්ගෙන් යම්කිසි request එකක් කරනවා we are requesting something from someone අපි කාගෙන් හරි යම්කිසි request එකක් කරනවා we are requesting something from someone would you mind ඔයා මොකද හිතනවද ඔයා හිතන්න එපා මොකුත් මම ඔයාගෙන් ටයිම් එක හැවුවට මොකුත් හිතන්න නැත්තම් මට වෙලාව කියන්න පුළුවන්ද අන්න ඒ වගේ ඔයාලා කියන්නේ ඒ වගේ වෙලාවට මෙන්න මේ would you mind කියන phrase එක ඔයාලට use කරන්න පුළුවන් would you mind if I tell you my honest opinion ඔයා මොකුත් හිතනවද මම මගේ අවංක අදහස ඔයාලට ප්‍රකාශ කරොත් would you mind if I tell you my honest opinion මගේ අවංක අදහස ප්‍රකාශ කරොත් ඔයා මං ගැන මොනවා හරි හිතනවද ඔයා එහෙම හිතනවද මං ගැන? අර එහෙම අහන්නේ. අන්න ඒ වගේ වෙලාවට මේ phrase එක use කරන්න. ඉතින් මේ phrases 10 ඔයාලට daily conversations වලදී නිතරම අත්‍යවශ්‍ය වෙන phrases කිහිපයක්. ඉතින් මේ phrases daily conversations වලදී use කරන්න ඕන නම් නිතරම practice කරන්න. ඉතින් ඔයාලා කැමති නම් මාත් එක්ක ඔයාලගේ English improve කරගන්න අමතක කරන්නේ නැතුව මගේ channel එක subscribe කරන්න. ඒ වගේම comment section එකේ comment එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. එහෙනම් මම ගිහින් එන්නම්. Bye. Lots of love for you.